අත්‍යවශ්‍ය පාට කිසිම දෙයක් නැහැ. විදුලිය නැහැ. ඉන්ධන නැහැ. කිසිම දේශපාලනයක් නැහැ. කිසිම සතුටක් නැහැ. කිසිම විදුලි කප්පාදුවක් නැහැ. විදුලිය නැහැ. මෙන්න මේ විදියට කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. First one is කිසිම සතුටක් නැහැ. කිසිම සතුටක් නැහැ. කොහොමද කියන්නේ කිසිම සතුටක් නැහැ කියලා? There is no happiness. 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 හරි. මේක කතා කරනකොට ඔයාට මෙහෙමත් කියන්න පුළුවන්. No happiness. There is කියන කෑල්ල හැලුවා. No happiness. කිසිම සතුටක් නැහැ. No happiness. ඒ විදියට. Second one is කිසිම දේශපාලනයක් නැහැ මෙතන. කිසිම දේශපාලනයක් නැහැ මෙතන. There is no politics here. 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 කිසිම දේශපාලනයක් නැහැ මෙතන. There is කියන කෑල්ල කෙටි කරලා ඔයාට ඕනම් පුළුවන් කියන there's කියලා. There's no politics here. There's no politics here. හරි. ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් කතා බහ කරන කෙනෙක් එක්ක කතා කරනකොට මේ there is කියන කෑල්ල හලලා no politics කිසිම දේශපාලනයක් නැහැ. මෙතන කියන්නේ මෙහි මෙතන කියන අදහස ගත්තේ here වලින්. එතකොට මෙතන කිසිම දේශපාලනයක් නැහැ කියලා there is කියන කෑල්ල හලලා කොහොමද කියන්නේ? No politics here. Okay? No politics here. කිසිම දේශපාලනයක් නැහැ මෙතන. හරි? ඒ විදිහට. Third one is ඉන්ධන නැහැ. ඉන්ධන නැහැ. There is no fuel. There's no fuel. There's no fuel. There's no fuel කියන්නේ ඉන්ධන නැහැ. Fourth one is කිසිම විදුලි කප්පාදු කිරීමක් නැහැ හෙට සිට. කොහොමද කියන්නේ? විදුලි කප්පාදු කිරීම නැහැ. There are no power cuts. There are no power cuts. power cut එක කියන්නේ මේ විදුලි කප්පාදු කිරීමක් කියන එක. power cut එක කියලා කියන්නේ. එතකොට විදුලි කප්පාදු කිරීම නැහැ හෙට සිට. කොහොමද කියන්නේ? විදුලි කප්පාදු කිරීම නැහැ. There are no power cuts හෙට සිට. From tomorrow. From tomorrow. ඒ කියන්නේ විදුලි කප්පාදු කිරීම නැහැ හෙට සිට. There are no power cuts from tomorrow. එතකොට මේක ඔයාට කියන්න පුළුවන් there are නැතුව no power cuts. No power cuts. කිසිම විදුලි කප්පාදු කිරීමක් නැහැ. කිසිම විදුලි කප්පාදු කිරීම නැහැ. මොකද්ද? හෙට සිට from tomorrow. From tomorrow. හෙට සිට කිසිම විදුලි කප්පාදු කිරීම නැහැ. කතා කරනකොට ඔයාට කියන්න පුළුවන් කොහමද? No power cuts from tomorrow. No power cuts from tomorrow. ඔයා නිවුස් වලත් දැකලා තියෙන මේ විදියට නේද? නිවුස් වලත් ඔයා දැකලා ඇත්තේ මෙන්න මේ විදියටම තමයි. No power cuts from tomorrow. අන්න ඒ විදියට. හරි. No power cuts from tomorrow කියන්නේ කිසිම විදුලි කප්පාදු කිරීමක් නැහැ හෙට සිට. Fifth one is විදුලිය නැහැ. විදුලිය නැහැ. විදුලිය කියන්නේ අපි කියන්නේ කරන්ට් එක නැහැ කියලා. විදුලිය නැහැ. කොහොමද කියන්නේ? There is no electricity. There is no electricity. හරි. දැන් කියන්නේ now. එතකොට දැන් කරන්ට් එක නැහැ. There is no electricity now. හරි. මේ මොහොතේ නම් at this moment. එතකොට there is no electricity at this moment. මේ වෙලාවේ නම් at this time. There is no electricity at this time. හරි. එතකොට මේ there is කියන කෑල්ල අහලා සාමාන්‍යයෙන් කතා කරනකොට ඔයාලට පුළුවන් කියන්නේ කොහොමද? No electricity. No electricity. කරන්ට් එක නැහැ. එතකොට දැන් නම් no electricity now. හරි. No electricity now. හරි. එතකොට මේ මොහොතේ නම් no electricity at this moment. හරි. මේ වෙලාවේ නම් no electricity at this time. Sixth one is භූමි තෙල් නැහැ. භූමි තෙල් නැහැ. There is no kerosene. There is no kerosene. There is no kerosene කියන්නේ භූමි තෙල් නැහැ. There is no kerosene. නැත්නම් කතා කරනකොට no kerosene. No kerosene. ඒ කියන්නේ no kerosene කියන්නේ භූමි තෙල් නැහැ කියන එක. Seventh one is diesel නැහැ. Diesel නැහැ. There is no diesel. There is no diesel. There is no diesel. නැත්නම් කතා කරනකොට no diesel. No diesel. There is no diesel. නැත්නම් no diesel. Eighth one is petrol නැහැ. Petrol නැහැ. There is no petrol. There is no petrol.
There is no petrol. කතා කරනකොට කියන්න පුළුවන් අට no petrol, no petrol, petrol නැහැ. ඒ විදිහට. Ninth one is gas නැහැ. Gas නැහැ. There is no gas. There is no gas. There's no gas. There's no gas. There is no gas. Gas නැහැ. Last one is අත්‍යවශ්‍ය භාණ්ඩ කිසිවක් නැහැ අපේ රටේ. අත්‍යවශ්‍ය භාණ්ඩ කිසිවක් නැහැ අපේ රටේ. There are no essential goods in our country. There are no essential goods in our country. Our country අපේ රට. In our country අපේ රට තුල අපේ රටේ. එතකොට අත්‍යවශ්‍ය භාණ්ඩ කියලා කියන්නේ essential goods. essential goods. එතකොට අත්‍යවශ්‍ය භාණ්ඩ කිසිවක් නැහැ අපේ රටේ කියලා කියන්නේ there are no essential goods in our country. හරි. එතකොට ඔයාලා හොඳට මතක තියාගන්න ඕන not any සමාන වෙනවා no වලට. කියන්නේ කිසිවක් නැහැ කිසිම දෙයක් නැහැ කියලා කියද්දි not any සමාන වෙනවා no වලට කිසිවක් නැහැ කිසිම දෙයක් නැහැ කියන අදහස ගනිද්දී. ඒ වගේම තමයි ඔයාට මේ are not කෙටි කරලා aren't කියලාත් කියන්න පුළුවන්. There aren't any essential goods in our country. එතකොට ඔයාට මේ අත්‍යවශ්‍ය භාණ්ඩ කිසිවක් නැහැ කියන එක මෙන්න මේ විදිහවලට කියන්න පුළුවන්. There are no essential goods in our country. There are no essential goods in our country. ඒ කියන්නේ අත්‍යවශ්‍ය භාණ්ඩ කිසිවක් නැහැ අපේ රටේ. මේක ඔයාට not any යොදලත් කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? There are not any essential goods in our country. එතකොට මං කියවනේ are not කෙටි කරාම aren't කියලා. එහෙම කියන්න පුළුවන්. There aren't any essential goods in our country. අත්‍යවශ්‍ය භාණ්ඩ කිසිවක් නැහැ අපේ රටේ. ඔයාලට මේක කතා කරනකොට මේ there are කියන කෑල්ල හලලා කියන්න පුළුවන් කොහොමද? No essential goods in our country. No essential goods in our country. අපේ රටේ කිසිම අත්‍යවශ්‍ය භාණ්ඩ කිසිවක් නැහැ අපේ රටේ. ඔයාලට මේ not any සමානයි no කියන භාවිතය පිළිබඳ වැඩිදුර ඉගෙන ගන්න පුළුවන් Essential English Grammar book එකේ 76 වෙනි යුනිට් එකේ 160 වෙනි පිටුවේ තියෙනවා මේ පිළිබඳ වැඩි විස්තර. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේම වාක්‍ය ඔයාලගේ own sentences ගොඩනගා ගන්න. ගොඩනගලා practice වෙන්න. මේව practice කරන්න. මම තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැත්නම් මගේ channel එක මේ දැම්මම subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්නත් එපා. හැමෝටම සුබ දවසක්. Have a nice day.